ඔයාගේ ෆෝන් එකේ සිනමැටික් නැද්ද? සිනමැටික් ෆන්ක්ෂන් එක නැත්තම් ඔයාලා ලක්ෂ ගාණක් වියදම් කරලා අලුත් ෆෝන් එකක් ගන්න බලන් ඉන්නවා. ඒක කරන්න එපා. ඊට වඩා ගොඩින් බේර ගන්න පුළුවන් විදියක් මං අද ඔයාලට ගෙනත් තියෙනවා. මේක ඔයාලට වැදගත් වෙයි. ඒක හින්දා සේව් එකක් දාගෙන තියාගන්න. මං කියන්නම් විදිය. මුලින්ම අපි හැමෝම දන්න හැම ෆෝන් එකකටම ගන්න පුළුවන් InShot app එක ඔයාලා ඉන්ස්ටෝල් කරගන්න. Apple එකක් නම් App Store එකෙන් නැත්තම් Play Store එකෙන්. ඒක ඩවුන්ලෝඩ් කරගෙන ඒකේ new කියන එකට ගිහිල්ලා අපිට පුළුවන් අපේ වීඩියෝ එකක් සිලෙක්ට් කරලා එතන තියෙනවා effects කියලා එකක්. ඒ effects කියන එක එබුවාම එතන තියෙනවා AI effects කියලා එකක්. එතෙන්ට ගිහපුවම අපිට පුළුවන් බලා ගන්න ගොඩක් එක එක ෆිල්ටර්ස් තියෙනවා. ඒකේ තියෙනවා blur කියලා ෆිල්ටර් එකක්. එතකොට ඒක ඔබ්බුවාම ඒකේ තියෙනවා Gaussian blur කියලා blur එකක්. එතකොට ඒක දාපුවම අපිට අපේ බැක්ග්‍රවුන්ඩ් එක ලස්සනට බ්ලර් කරගන්න හැකියාවක් තියෙනවා. ඉතින් මේක මං හිතන්නේ බීටා වර්ෂන් එකක්. ඒකයි මේක ෆ්‍රී දෙන්නේ. ඔයාලටත් මේක ඉක්මනට try කරන්න දැම්මම ගිහිල්ලා ඒ ෆීචර් එක try කරලා බලන්න. තවත් යාළුවන්ට බලන්න මේක ෂෙයා කරන්න. Goodbye.